ගෙදරක දොරක් මේ වගේ පාස්වර්ඩ් එකක් දාලා ලොක් කරන්න පුළුවන් නම් ඔයගොල්ලෝ කැමති විදුලි උපකරණයකට මේ වගේ පාස්වර්ඩ් එකක් දාලා ඔන් ඔෆ් කරගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටින දෙයක් වෙයි. ඉතින් අද මේ වීඩියෝ එකෙන් බලමු අපි මේ ගැජට් එක හදාගන්නේ කොහොමද කියලා. ඉලෙක්ට්‍රොනික වලට අලුත් අයට නැත්නම් ඉලෙක්ට්‍රොනික දන්නේම නැති අයට තේරෙන විදියට මම අද අපි හදන්න යන පරිපතේ පොඩි රූප සටහනක් මේ විදියට ඇඳලා පෙන්නන්නම්. මුලින්ම අපේ කීපෑඩ් එක මම මේ විදියට ඇඳ ගන්නවා. ඉලෙක්ට්‍රොනික පටන් ගත්ත මුල් කාලෙම අපිට හම්බෙන IC එකක් තමයි 40017 IC එක. මේ වැඩේටත් පාවිච්චි කරලා තියෙන මේ IC එක. මම මේ විදියට මේ IC එකේ රූප සටහනක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා IN 4007 ඩයොඩ් 4ක්. මම මේ ඩයොඩ් 4 මේ විදියට IC එකේ දෙවෙනි පින් එකයි තුන්වෙනි පින් එකයි හතරවෙනි පින් එකයි හත්වෙනි පින් එකයි ඉස්සරහින් ඇඳ ගන්නවා. මේ පරිපතේට පුළුවන් අපි කැමති පාස්වර්ඩ් එකක් දාන්න. මම මේ විදියට ඉලක්කම් 4ක් ලියා ගන්නවා. ඕගොල්ලන්ටත් පුළුවන් ඕගොල්ලෝ කැමති ඉලක්කම් 4ක පාස්වර්ඩ් එකක් මේකට දාගන්න. අපි ඇඳ පළවෙනි ඩයොඩ් එකේ ඉඳන් අපේ පාස්වර්ඩ් එකේ පළවෙනි ඉලක්කමට මේ විදියට ලයින් එකක් මම ඇඳ ගන්නවා. දෙවෙනි ඩයොඩ් එකේ ඉඳන් අපේ පාස්වර්ඩ් එකේ දෙවෙනි ඉලක්කමට ගැලපෙන අංකයට මේ විදියට ලයින් එකක් ඇඳ ගන්නවා. 3 4 ඩයොඩ් දෙකත් පාස්වර්ඩ් එකේ ඉතුරු ඉලක්කම් දෙකට මේ විදියට ලයින් සම්බන්ධ වෙන්න ඕන. ඩයොඩ් වල ඇනෝඩිය පැත්තේ පින් ටික IC එකේ 2 3 4 7 කියන පින් වලට මේ විදියට සම්බන්ධ වෙන්න ඕන. 4017 IC එකේ 14 වෙනි පින් එකයි 15 වෙනි පින් එකයි ඉස්සරහින් මේ විදියට මම රෙසිස්ටර් දෙකක් ඇඳ ගන්නවා. මේ රෙසිස්ටර් දෙකේ වැලියු එක CIK රෙසිස්ටර් දෙකක්. ඊට පස්සේ මේ රෙසිස්ටර් දෙක IC එකේ 14 වෙනි පින් එකයි 15 වෙනි පින් එකටයි මේ විදිහට සම්බන්ධ කරගන්න ඕන. මේ විදිහට රෙසිස්ටර් දෙකේ අනිත් පැත්තේ පින් දෙක එකට සම්බන්ධ කරලා ඒ ලයින් එකට අපි 5 වෝල්ට් ඍණ ලයින් එක ලබා දෙන්න ඕන. පාස්වර්ඩ් එකට පාස්සපු ඉලක්කම් 4 බටන් වල අනිත් පැත්තේ ලයින් එක මේ විදිහට එකට කනෙක්ට් කරලා IC එකේ 14 වෙනි පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. පාස්වර්ඩ් එකට ගත්තේ නැති බටන් 5ක් අපේ කීපෑඩ් එකේ තව තියෙනවා. ඒ බටන් 5 එක පැත්තක පින් තනි ලයින් එකකට මේ විදියට සම්බන්ධ වෙන්න ඕන. අනිත් පැත්තේ පිනුත් මේ විදියට එක ලයින් එකකට සම්බන්ධ වෙන්න ඕන. ඒ විදියට ඇඳ ලයින් දෙකෙන් එක ලයින් එකක් IC එකේ 15 වෙනි පින් එකට මේ විදියට සම්බන්ධ වෙන්න ඕන. අපිට පුළුවන් මේ පරිපතේට IC එකේ 16 වෙනි පින් එකෙන් 5 වෝල්ට් ධන ලබා දෙන්න. ඒ වගේම තමයි අපි ඉස්සෙල්ලා ඇඳ ලයින් දෙකෙන් ඉතුරු වෙච්ච අනිත් ලයින් එකත් 5 වෝල්ට් වල ධන ලයින් එකටමයි සම්බන්ධ වෙන්න ඕනේ. 4017 IC එකේ 8 වෙනි පින් එක සහ 13 වෙනි පින් එක 5 වෝල්ට් වල ඍණ ලයින් එකට සම්බන්ධ වෙන්න ඕනේ. මේ විදිහට මම ට්‍රාන්සිස්ටරයක් ඇඳ ගන්නවා. මේ ට්‍රාන්සිස්ටරේ BC 547 ට්‍රාන්සිස්ටර් එකක්. තව අපිට ඕන වෙනවා 10ක රෙසිස්ටර් එකක්. ඒක මම මේ විදිහට ඇඳ ගන්නවා. 4017 IC එකේ 10 වෙනි පින් එකේ ඉඳලා 10ක රෙසිස්ටරේ හරහා ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට මේ විදිහට ලයින් එකක් කනෙක්ට් වෙන්න ඕනේ. ට්‍රාන්සිස්ටරේ එමීටර් පින් එක 5 වෝල්ට් ඍණ ලයින් එකට අපි සම්බන්ධ කරන්න ඕනේ. තව ඕන වෙනවා අපිට 5 වෝල්ට් රිලේ එකක්. මම 5 වෝල්ට් රිලේ එක මේ විදිහට ඇඳ ගන්නවා. ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් පින් එකේ ඉඳලා 5 වෝල්ට් රිලේ එකේ කොයිල් එකේ එක ලයින් එකකට මේ විදිහට ලයින් එකක් සම්බන්ධ වෙන්න ඕනේ. රිලේ එකේ අනිත් පැත්තේ ලයින් එක 5 වෝල්ට් වල ධන ලයින් එකට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. LED එකේ ධන පැත්තට 220 ohms රෙසිස්ටර් එකක් පාවිච්චි කරලා රිලේ එකේ කොයිල් එකේ ධන පැත්තටයි ඍණ පැත්තටයි පාස ගන්න ඕනේ.
ඔයගොල්ලෝ පාස්වර්ඩ් එක ගැහුවාම රිලේ එක ඔන් වෙනවා. රිලේ එක හරහා ඔයගොල්ලන්ට පුළුවන් ගෙදර තියෙන 230 වෝල්ට් ලයිට් එකක් වුණත් වැඩ කරව ගන්න. අපි මේ සර්කිට් එක දැන් හදලා බලමු වැඩ කරනවද කියලා. කීපෑඩ් එකට එන බටන් ටික මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා ඩොට් බෝඩ් එකකට. බටන් වල පින් ටික මේ විදිහට සේරම පාස ගන්න ඕනේ. හතලියයි 17 IC එක පාස්සන්න මම IC බේස් එකක් ඒකට පාවිච්චි කරනවා. කීපෑඩ් එකට උඩින් මම IC බේස් එක මේ විදිහට පාස්ස ගන්නවා. හතලියයි 17 IC එක IC බේස් එකට මම මේ විදිහට ප්ලග් කරගන්නවා. කලින් කිව්වා වගේ IN 4007 ඩයොඩ් ටික 40යි 17 IC එකේ 2 3 4 7 කියන පින් වලට මම මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මම මේකට දාන පාස්වර්ඩ් එක 9753. ඒ කියන්නේ 9753 කියන ඉලක්කම් වලට ඩයොඩ් 4 ඉඳන් වයර් මම පාස්ස ගන්නවා. ඕගොල්ලෝ දාන පාස්වර්ඩ් එක අනුව ඕගොල්ලන්ගේ ඉලක්කම් 4ට ඩයොඩ් 4 වයර් පාස්ස ගන්න. අපි රූප සටහනේ ඇඳ විදියටම 40යි 17 IC එකේ 14 වෙනි පින් එකටයි 15 වෙනි පින් එකටයි CIK රෙසිස්ටර් දෙකක් පාස ගන්නවා. මුලින්ම අපි රූප සටහනේ ඇඳ විදියටම ඒ ලයින් ටික ඒ විදියටම 5 වෝල්ට් රිලේ එකටයි 40යි 17 IC එකටයි කීපෑඩ් එකටයි යන ලයින් ටික ඒ විදියටම පාස ගත්තා කිසිම වෙනසක් කරන්නේ නැතුව. අපේ කීපෑඩ් එකේ බටන් ටික හොයාගන්න ලේසි වෙන්න පරණ බටන් ෆෝන් එක කීපෑඩ් එකේ නම්බර් ටික අරගෙන මම මේ විදියට ගම් වලින් අලව ගත්තා. දැන් බලමු අපේ සර්කිට් එක වැඩ කරනවද කියලා. 9753 පාස්වර්ඩ් එක ගැහුවාම ලයිට් එක පත් වුණා. ඒ කියන්නේ මේ සර්කිට් එක කිසි අවුලක් නැතුව වැඩ. මේ ලයිට් එක ඕෆ් කරගන්න ඕන නම් ඒ කියන්නේ රිලේ එක ඕෆ් කරගන්න ඕන නම් ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ පාස්වර්ඩ් එකට දාපු නැති වෙන බටන් එකක් ඔබන්න. ඒ බටන් එකක් එවුවාම ලයිට් එක ඕෆ් වෙනවා. නැත්නම් රිලේ එක ඕෆ් වෙනවා. මම මේක චෙක් කරලා බැලුවා එක එක පාස්වර්ඩ් ගහලා ඒත් රිලේ එක නම් ඔන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ සර්කිට් එක හොඳටම වැඩ කරනවා. ඔයගලන්ට පුළුවන් තව මේකට ස්මාර්ට් දොර ලොක් එකක් භාවිතා කරලා ඔයගලන්ගේ ගෙදර දොරට උනත් මේ පාස්වර්ඩ් සිස්ටම් එක හයි කරන්න. නැත්නම් ඔයගලන්ට ගෙදර ලයිට් එකක උනත් 230න් වැඩ කරන ලයිට් එකක උනත් මේක සම්බන්ධ කරන්න ගන්න පුළුවන්. මං හිතනවා ඔයගලන්ට මේක තේරෙන්න ඇති කියලා. තේරුම් නැතත් ප්‍රශ්නයක් නෑ. මං හිතන්නේ මුලින් අපි රූප සටහන ඇඳ විදියටම තමයි මේ සර්කිට් එක හදලා තින්නේ. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. bell icon එකත් click කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගලගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් share කරන්න. ඔයගලගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. මේ වගේ වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකන් ඔයගලන්ට සුබ දවසක්.